සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම මමගේ YouTube channel එකට. ඉතින් Zoom meeting එක ඉන්නකොට ඔයාලා video off කරලා නම් තියෙන්නේ ඔයාලගේ photo එකක් පේන විදිහට හදන්නේ කොහොමද කියලා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලුවා. ඉතින් ඒ හින්දා තමයි මේ video එක මම කරන්න හිතුවේ. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි මම මේ video එක කරන්නේ. ඉතින් සති එකමාරකට පස්සේ තමයි මේ video එක කරන්නේ. ඉතින් අද video එක ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා Zoom meeting එකක ඉන්නකොට video එක off කරලා නම් තියෙන්නේ ඔයාලගේ photo එක Zoom map එකේ display වෙන විදිහට දාන්න. ඉතින් වැඩි කතාවක් නැතුව මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න bell icon එකේ all දාගන්න. එතකොට මම video එකක් දාපු ගමන් notification එක ඔයාලා ළඟට පේන්න ගන්න පුළුවන්. ඉතින් වැඩි කතාවක් නැතුව අපි යමු video එකට. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ setting එකට යන්න. ඊට පස්සේ ඔයාලට පල්ලෙහාටම ගියාට පස්සේ බලා ගන්න පුළුවන් accounts කියලා එකක් තියෙනවා. ඉතින් ඒක click කරන්න. ඒ ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලා ළඟ තියෙන ඊමේල් ඒ වගේම ඔයාලා ළඟ තියෙන සියලුම accounts මෙතන වෙන්නනවා. ඒ වගේම ඔයාලට යටින් තියෙනවා add account කියලා එකක්. ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට පෙන්වනවා ඇති මෙතන ගොඩක් දේවල්. ඉතින් මේකේ Google කියලා එකක් ඔයාලට තියෙනවා මේ මැද හරියේ ඔයාලගේ පළවෙනියටම තියෙන්න පුළුවන්. ඉතින් මේ Google කෙනෙක් ක්ලික් කරලා ඔයාලට තියෙන්නේ අලුතින්ම Gmail account එකක් හදාගන්න. ඉතින් ඔයාලා අලුතින්ම Gmail එකක් හදාගෙන ඔයාලා කරන්න තියෙන්නේ Zoom එකට log වෙන්න. ඉතින් ඔයාලා මේ අලුතින්ම Gmail එකක් හදාගන්න. ඉතින් ඔයාලගේ නම දාලා ඔයාලට කැමති විදිහට ඔයාලගේ email එක password එක දාන්න. ඉතින් email එක password එක ඔයාලට මතක තියාගන්න පුළුවන් එකක් දාන්න. ඉතින් ඒක විදිහට දාලා ඔයාලට අලුතින්ම Gmail එකක් ඔයාලා හදාගන්න. ඔයාලා අලුතින්ම Gmail එකක් හදාගෙන ඔයාලට තියෙන්නේ මේ Google Chrome කියන එකට යන්න. Google Chrome කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ ඔයාලා අලුතින්ම හදපු Gmail එක. එහෙම නැත්නම් ඔයාලා ළඟ තියෙන Gmail එකක් ඔයාලට මෙතන උඩ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ email එකේ full photo එකට තියෙන්නේ ඔයාලා මුල්ම දාපු අකුරු දෙක. එහෙම නැත්නම් පළවෙනි අකුර. ඉතින් පාට පසුබිමක ඔයාලගේ ඒ අකුර, ඔයාලගේ අකුර L නම්, A නම්, S නම් ඒක මෙතන පෙන්වනවා ඇති. ඉතින් ඒක මේ විදිහට click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහක් එනවා. ඉතින් මේකේ ඔයාලලගේ accounts 3-4ක් තියෙනවා නම් ඒ accounts ඔක්කොම පල්ලෙහා පෙන්වනවා. ඉතින් මෙතන මගේ එක account එකක් විතරයි තියෙන්නේ. ඉතින් මගේ තියෙන account එකයි මෙතන එක account එකක් තියෙන්නේ. ඉතින් ඒකත් දැන් නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මෙතන YouTube channel එක තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මම මේකට photo එකක් දැම්මේ. ඉතින් ඔයාලා අලුතින්ම හදපු Gmail එක එකපාරක් click කරලා මේකට log වෙන්න. ඊට පස්සේ එකපාරක් මෙතන background එක touch කරලා ඔයාලට තියෙන මෙතන profile photo එකට එහා පැත්තෙන් තියෙන එක. ඉතින් ඔයාලා ඔයාලා අලුතින්ම හදපු එකට log වෙලා තමයි මේකට යන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තිත් ගොඩක් තියෙනවා, තිත් 9ක් තියෙනවා. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් පළවෙනි ඊටම මේ විදිහ එකක්. ඉතින් ඔයාලගේ Gmail එකේ icon එකත් එක්ක, ඉතින් ඔයාලගේ icon එක මොනවා හරි අකුරක් තමයි ඇත්තේ මේ වෙනකොට. ඉතින් ඔයාලා අලුතින්මනේ Gmail එක හැදුවේ. ඉතින් ඒකෙන් තමයි log වෙන්න ඕනේ. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාලට මේ විදිහක් තමයි එන්නේ. ඉතින් මෙතනින් ඔයාලට තියෙනවා ඔයාලගේ account එකේ සමහර තැන් edit කරගන්න. ඒත් ඔයාලගේ password ඔය වගේ දේවල් edit කරගන්න. ඉතින් මම ඔයාලට කලින්ම කිව්වා password ඔයාලට හොඳ මතක හින්න එකක් දාගන්න කියලා. ඉතින් ඔයාලා මතක හින්න එකක් දැම්මේ නැත්නම් ඔයාලට password වෙනස් කරගන්න බෑ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මගේ නම් photo එකක් පෙන්වනවා. ඉතින් ඔයාලගේ මෙතන පෙන්වනවා ඇත්තේ ඔයාලගේ අකුර. මොකක් හරි A අකුර, S අකුර, G අකුර ඔය අකුරක් තමයි ඔයාලට මෙතන පෙන්වනවා ඇත්තේ. ඉතින් ඒක උඩ මේ විදිහට click කරන්න. ඉතින් ඒක උඩ click කරාට පස්සේ ඔයාලට මේ විදිහකට එනවා. මේක ඔයාලට පේනවා ඇති ටිකක් උඩට ඇද්දාම තියෙනවා select photo from your computer කියලා. ඉතින් computer කියවුවට ඔයාලා බය වෙන්න එපා. මේක phone එකම upload කරන්න පුළුවන්. ඉතින් select photo from එක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට එකක් එනවා. ඉතින් මේකේ ඔයාලා කරන්න ඕනේ මේ files කියන එක click කරන්න. files කියන එක click කරාට පස්සේ ඔයාලා ළඟ තියෙන photo එක මේකට upload කරගන්න පුළුවන්. ඉතින් මේකේ පොඩි size ප්‍රශ්නයක් යන්න පුළුවන්. ඉතින් මේකට කැමති size එකක් දෙන්න බෑ. ඉතින් මේකටම තියෙන size එකක් තියෙනවා. ඉතින් ඔයාලා ළඟ තියෙන photos upload කරලා බලන්න ඔයාලට කැමති එක මේකට හරියන එක. ඉතින් ඒක දැම්මට පස්සේ ඔයාලට තියෙන මෙතන set as profile photo කියන එක click කරන්න. එතකොට මේක uploading කියලා වැටලා මේ photo එක ඔයාලගේ profile photo එකට upload වෙනවා. ඉතින් එකපාරක් refresh කරන්න ඔයාලා පල්ලෙහාට. එකපාරක් refresh කරාට පස්සේ ඔයාලට ඔයාලගේ photo එක බලා ගන්න පුළුවන්. ඉතින් refresh කරාට පස්සෙත් photo එකක් තිබ්බේ නැත්නම් ඔයාලගේ කලින් තිබ්බ අකුරුමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ආයෙත් තියෙන්නේ ඒ click කරලා ඔයාලගේ තියෙන photo එකක් upload කරගන්න එක. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් පල්ලෙහෙන් comment කරන්න. comment section එකේ අපි ඒක එතනින්දී සාකච්ඡා කරමු.
ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ zoom map එකට යන්න. zoom map එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් දැනනපත් ඔයාලා මේකට sign up වෙලා නම් ඉන්නේ ඔයාලගේ වෙන email එකකින්. ඔයාලට කරන්න තියෙන්නේ දැන්ම ගිහිල්ලා sign out වෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් meeting එකකට join වෙන්න විතරයි පුළුවන් වෙන්නේ. ඉතින් යට තියෙන buttons දෙක sign up sign in කියලා. ඉතින් මේ sign up කියන එකෙන් වෙන්නේ ඔයාලා අලුතින් මේ එකක් හදාගන්න. ඒ වගේම sign in කියන එකෙන් වෙන්නේ ඉතින් ඔයාලා මේක log වෙලා ඉන්නවා නම් ඔයාලට ඒකෙන්ම ආයෙත් log වෙන්න. ඉතින් මෙතන ඔයාලා sign up click කරන්නේ නැතුව sign in කියන එක click කරන්න. ඉතින් ඔයාලාගේ account එකක් නැති වුණත් ඔයාලට කරන්න තියෙන්නේ මේ sign in කියන එක click කරන්න. ඉතින් sign in click කරාට පස්සේ මෙතන email password ඉල්ලනවා. ඉතින් මොනවත් අදාළ නැහැ. පල්ලෙහා තියෙන ඔයාලට Google කියලා එකක් ඒ click කරන්න. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ටික වෙලාවක් කරන් ටික ලෝඩ් වෙනවා. ඊට පස්සේ මේ විදිහකක් එනවා ගිනුමත් තෝරගන්න කියලා. ඉතින් ඔයාලා අලුතින්ම හදපු ඊමේල් account එක මෙතන පෙන්වනවා ඇති. අනිවාර්යෙන් පෙන්වන්න ඕනේ ඔයාලා ලක්ෂිත zoom ඔය වගේ එකක් දාලා නම් හැදුවේ. අනිවාර්යෙන් ඔයාලා ඉස්සල්ලා upload කරපු photo එකත් එක්ක මෙතන පෙන්වනවා ඇති. Google Chrome එකෙන් අපි upload කරේ. ඉතින් ඒ ෆොටෝ එකත් එක්ක මේ විදිහට පෙන්වන්න වෙයි. ඉතින් මේ මුලින්ම තියෙන ලක්ෂිත සංදේශ කියලා ඒ මගේ YouTube channel එකේ ෆොටෝ එකත් එක්ක දාපු ඒ email account එක. ඉතින් මම ඒකෙම තමයි log වෙන්නේ. ඒ වගේම ඔයාලා අලුතින්ම හදපු ෆොටෝ එක upload කරපු email address එක මෙතන පෙන්වන්න වෙයි. අනිවාර්යෙන් පෙන්වන්න ඕනේ. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි comment section එකේ සාකච්ඡා කරමු. ඉතින් ඔයාලා ඒක එකපාරක් click කරලා log වෙන්න. ඉතින් ඔයාලා අලුතින්ම හදපු email එක click කරලා ඔයාලා log වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට වෙනම නිකන් සයිට් එකකට යනවා. ඉතින් ඒකේ ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙනවා ලන්ච් රූම් කියලා එකක්. ඉතින් ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මේක කනෙක්ටින් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කනෙක්ටින් කියන එක පොඩි තප්පර ගානක් ගිහිල්ලා ඔයාලට වෙනම ඉන්ටර්ෆේස් එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක දැන් ඔයාලා මේකට log වෙලා ඉන්නේ. ඉතින් මේ සෙටින් කියන එකට ගිහින් බලන්න ඔයාලගේ ෆොටෝ එකත් එක්ක මෙතන ඔයාලගේ නම පෙන්වනවාද කියලා. ඒ වගේම මෙතන new meeting join ඒ වගේම ගොඩක් දේවල් තියෙනවා. මේකට log වුණාට පස්සේ ගොඩක් වැඩ ගැලි ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි zoom එකට ෆොටෝ එකක් දාගන්න තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට තියෙන meeting එකට join වෙන්න ඊට පස්සේ බලන්න තියෙන්නේ ඔයාලගේ ෆොටෝ එක පෙන්වනවාද කියලා. ඉතින් මේ විදිහට තමයි ෆොටෝ එක දාන්න. ඉතින් මේක යාළුවන්ට ෂෙයා කරන්න, subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, bell icon එක ඕල් දාගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න.